අද මේ වීඩියෝ එකෙන් ඔයාලට දැනගන්න පුළුවන් image එකක unwanted object එකක් නැත්තම් අනවශ්‍ය කොටසක් අයින් කරන්න කොහොමද කියලා. ගොඩක් අය හිතනවා ඇති එහෙනම් මේ කතා කරන්නේ Photoshop හරි paid app එකක් ගැන වෙන්න ඇති කියලා. ඒ වුණත් මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ free website එකක් ගැන. එහෙනම් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න අපේ channel එකත් එක්ක. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න ඕනේ. මම මේ විදිහට යූස් කරන්නේ Google Chrome එක. මම මේ විදිහට Google Chrome එක ඕපන් කරගෙන මෙතන සර්ච් බාර් එකක් තියෙනවා. ඒකේ සර්ච් කරගන්නවා magic eraser කියලා. ඊට පස්සේ enter key එක press කරන්න. ඊට පස්සේ මේ විදිහට වෙබ් ගොඩක් තියෙනවා. මෙන්න මේ වගේ වෙබ්සයිට් ගොඩක් අපිට තියෙනවා. උඩින්ම පේනවා Magic Studios ලගේ Magic Eraser කියන වෙබ් එක. ඔෆිෂියල් වෙබ් එක. ඒක තමයි. මම පහලින් comment section එක හරි description එකේ හරි දාලා තියන්න link එක. මම මේක click කරලා වෙබ් එකට මේ වෙබ් එකට එන්නේ. ඊට පස්සේ මෙතන ඔයගලන්ට පේනවා මෙතන examples තියෙනවා. ඔයගලන්ට පුළුවන් මේ example හතර try කරන්න. නැත්නම් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ට object එක අයින් කරන්න ඕන pitch එක මෙතන upload ගන්න නැත්නම් drag and drop කරන්න. මම මේ විදිහට upload කරනවා. ඊට පස්සේ මම මේ විදිහට මෙන්න මේ car එකක් තියෙනවා කළු පාට. අන්න එක click කරලා select කරනවා. ඊට පස්සේ ඔයගලන්ට මේ වගේ interface එකක් තමයි දැක ගන්න පුළුවන්. ඔයගලන්ට මේ වගේ කහ පාට brush එකක් දෙනවා. අපේ ඕන් නැති object එක අයින් කරන්න මේ විදිහට erase කරන්න තියෙන්නේ. ඕන් නැති ටික මෙන්න මේ විදිහට erase කරනවා මම. ඊට පස්සේ ඔයගොල්ලන් වෙන මේ අයිය ක්ලික් කරාම කලින් එකයි දැන් erase කරනකොටයි ඒකේ වෙනස මේකෙන් පේනවා. ඊට පස්සේ ඔයගොල්ලන් පේනවා මෙතන කාර් එකක් තිබ්බ. දැන් එතන කාර් එක සම්පූර්ණයෙන්ම අයින් වෙලා ගිහලා ඔයගොල්ලන් මේ හරි පොඩක් කළු පාට කාර් එකේ හැවණැල්ල වගේ තියෙනවා. ඒ ටිකත් අපි අයින් කරගමු. මෙන්න මේ විදිහට මම ඒ ටික select කරලා erase කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට erase කරනවා. ඔයගොල්ලන් පුළුවන් මෙතෙන් brush size එක අඩු වැඩි කරගන්න. නැත්නම් මෙතෙන් zoom කරන්නත් පුළුවන්. ඔයගොල්ලන් වෙන සම්පූර්ණයෙන්ම මේක අයින් වෙලා ගිහලා තියෙනවා. මේ හරියට පොඩ්ඩක් තියෙනවා හැවණැල්ලක් වගේ අර තනකොළ ඒ හරියට පොඩ්ඩක් කවුල්. ඒ හින්දා මම ඒකත් අයින් කරා. ඔයගොල්ලන් මෙතන සම්පූර්ණයෙන්ම මෙතන අයින් වෙලා ගිහලා පේනවා ලස්සනට ඔබ්ජෙක්ට් එක සම්පූර්ණයෙන්ම අයින් වෙලා. මෙතන කාර් එකක් කලින් තිබුණා. දැන් මෙතන මුකුත් නැහැ. ඔයගොල්ලන් පුළුවන් මෙන්න මෙතන උඩ download button එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. මේක අප්ග්‍රේඩ් කරන්න ඕන Pro වලට USDT යනවා 4.99ක්. ඔයගොල්ලන්ට පුළුවන් pre download කරගන්න. download with Magic Studio logo. පොඩි ස්ටුඩියෝ logo එකක් වැදෙනවා කෙරෝලේ දකුණු පැත්තේ යටම කෙරෝලේ වදින්නේ. එච්චර අවුලක් නැහැ ඒක. මම මේ විදිහට download කරා. ඔයගොල්ලන්ට වෙනවා කාර් එකක් කලින් තිබ්බ ෆොටෝ එකක් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ වගේ කාර් එක කලින් තිබ්බ මෙන්න මේක මේ අයින් කරාට පස්සේ ෆොටෝ එක තමයි මෙතන කාර් එක තිබ්බ එක තමයි මේ තියෙන්නේ. අතරම මෙතන කාර් එකක් තිබ්බා ඉස්සෙල්ලා. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ ෆොටෝ එකේදී කාර් එක සම්පූර්ණයෙන්ම අයින් වෙලා. ඉතින් ඔයගොල්ලෝ මේක try කරලා comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා.